ආයුබෝවන් හැමෝටම සුපර් ආයි ඉංග්‍රීසි YouTube channel එකට හැමෝම පිළිගන්නවා. මේ වීඩියෝවෙන් කතා කරන්න සූදානම් වෙන්නේ පැසිව් වොයිස් වලට අදාළ හතරවෙනි වීඩියෝව. ඒ තමයි present continuous tense එක පිළිබඳව. එහෙනම් අපි වීඩියෝවට ගිහින් ඒ පිළිබඳව ඉගෙන ගනිමු. දැන් ඔබට මේ දකින්නට තියෙන්නේ active voice සහ passive voice වලට අදාළ chart එක. දැන් මේකේ ඉහළ කොටසේ තියෙන්නේ active voice වලට අදාළව වාක්‍යයන් ගොඩනැගීමේදී ක්‍රියාපද භාවිත වන ආකාරය. වගේම පහළ කොටසේ තියෙන්නේ passive voice වාක්‍යයන් නිර්මාණය කිරීමේදී කොහොමද වචන පාවිච්චි වෙන්නේ කියන එක පිළිබඳව තමයි මේ chart එක තුල අන්තර්ගත වෙලා තියෙන්නේ. එතකොට මේ කහපාට කොටුව ඇතුලේ සලකුණු කරලා තියෙන්නේ present continuous tense එකට අදාළ භාවිතය කොහොමද active voice වල සහ passive voice වල යෙදෙන්නේ කියන එක පිළිබඳව. මම ගැන කතා කරනවා නම් am කියන උපක්‍රියාපදයක්, ඒ වගේම ඒකවචන පදයක් සම්බන්ධව කතා කරනවා නම් is කියන උපක්‍රියාපදයක්, ඒ වගේම බහුවචන පදයක් සමග කතා කරනවා නම් are කියන උපක්‍රියාපදයක් සමගම drinking කියන present participle word එකත් එක තමයි active voice යටතේ present continuous tense එක ගොඩ නැගුණේ. එතකොට මෙතනදී දැනගත යුතු විශේෂ කාරණාව තමයි passive voice වලට යනකොට ඒකවචන භාවිතයේ සඳහා is යන්නත්, ඒ වගේම බහුවචන භාවිතයේ සඳහා are යන්නත් සමග තවත් උපක්‍රියාපදයක් යෙදෙනවා. ඒ තමයි been කියන උපක්‍රියාපදය. ඒ been කියන උපක්‍රියාපදයේ සමග drunk කියන past participle verb එක තමයි present continuous tense සඳහා භාවිත වෙන්නේ. ඉතින් ඒ පිළිබඳවත් ඔබ අවධානය යොමු කරමින් උදාහරණ වලට ගිහින් ඒ පිළිබඳව නිවැරදිව අවබෝධ කරගනිමු. active voice යටතේ present continuous tense වාක්‍ය ගොඩනැගෙන ආකාරය බලන්න. ගුරුවරයා පාඩම උගන්වමින් ඉන්නවා. The teacher is teaching the lesson. The teacher is teaching the lesson. එතකොට උගන්වමින් ඉන්නවා කියනකොට is කියන උපක්‍රියාපදයේ සමග teaching කියන present participle verb එක තමයි යෙදিলা වාක්‍ය නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට මේ tense එකට අදාළව ඒ වාක්‍ය passive voice වීමේදී වෙනස් වෙන ආකාරය බලන්න. ගුරුවරයා විසින් කියන කර්තෘ පදය වාක්‍යයේ අවසානයට යනවා by the teacher කියලා. ඒ වගේම කර්ම පදය වාක්‍යයේ මුලට එනවා. ඒ කියන්නේ පාඩම කියන එක. The lesson is being taught by the teacher. The lesson is being taught by the teacher. එතකොට එතන is being කියන උපක්‍රියාපද සමග taught කියන past participle verb එක එකතු වෙලා තමයි present continuous tense යටතේ passive voice වාක්‍ය නිර්මාණය වෙලා තියෙන්නේ. ගායකයා ගීතයක් ගායනා කරමින් ඉන්නවා. The singer is singing a song. The singer is singing a song. එතකොට active voice යටතේ is singing කියන එක නැත්නම් ගායනා කරමින් ඉන්නවා කියන එක passive voice වාක්‍යයට යාමේදී වෙනස් වෙන ආකාරය බලන්න present continuous tense වලට අදාළව ගායකයා විසින් ගීතයක් ගායනා කරමින් ඉන්නවා. එතකොට ගායකයා විසින් කියන කොටස අපි දන්නා කර්තෘ පදයේ passive voice වාක්‍ය වලදී අවසානයට යනවා by the singer. එතකොට ගීතයක් කියන එක ඒ කියන්නේ කර්ම පදය වාක්‍යයේ මුලට එනවා. A song is being sung by the singer. A song is being sung by the singer. එහෙනම් is කියන උපක්‍රියාපදයේ සමග singing කියන present participle verb එක යෙදලා තමයි active voice වාක්‍යය යෙදුනේ present continuous tense වලට අදාළව. ඒක passive voice වලට යාමේදී is being කියන උපක්‍රියාපද සමග sung කියන past participle verb එක යෙදලා තමයි present continuous tense වලට අදාළව passive voice වාක්‍ය නිර්මාණය වෙන්නේ. පොලිස් නිලධාරියා අනතුර විස්තර කරමින් ඉන්නවා. The police officer is describing the accident. The police officer is describing the accident. එතකොට පොලිස් නිලධාරියා අනතුර විස්තර කරමින් ඉන්නවා. විස්තර කරමින් ඉන්නවා is describing is කියන උපක්‍රියාපදයේ සමග describing කියන present participle verb එකේ යෙදලා තියෙන active voice යටතේ. එතකොට ඒක passive voice වීමේදී බලන්න පොලිස් නිලධාරියා විසින් කියන කොටස වාක්‍යයේ අවසානයට ගියා by the police officer. එතකොට අනතුර කියන එක කර්ම පදය වාක්‍යයේ ඉස්සරහට මුලට එනවා. එතකොට වාක්‍ය නිර්මාණය වෙනවා the accident is being described by the police officer. The accident is being described by the police officer.
එතකොට is being කියන උපක්‍රියාපද සමග described කියන past participle verb එක යටතේ තමයි present continuous tense යටතේ passive voice වාක්‍ය නිර්මාණය වෙලා තියෙන්නේ. අපි තවත් එවැනි උදාහරණ කිහිපයක් අරගෙන බලමු මේක තේරුම් ගැනීම සඳහා. ශ්‍රී ලංකාවේ වනාන්තර විනාශ කරමින් ඉන්නවා. එතකොට විනාශ කරමින් ඉන්නේ කවුද කියලා නේ. එහෙනම් කර්තෘ පදේ නේ. කර්තෘ පදේ නැත්තම් අපි දන්නවා ඒ වාක්‍යයන් අනිවාර්යෙන් passive voice කියලා. Sri Lankan forests are being destroyed. Sri Lankan forests are being destroyed. වාහනේ අලුත් වැඩියා කරමින් ඉන්නවා. The vehicle is being repaired. The vehicle is being repaired. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ වෛද්‍ය ප්‍රදර්ශනයක් පවත්වමින් ඉන්නවා. A medical exhibition is being held at the University of Peradeniya. A medical exhibition is being held at the University of Peradeniya. ඇවිදීමේ මන්තිරු සමහර නගරවල ඉදිකරමින් ඉන්නවා. The walking tracks are being built in some cities. The walking tracks are being built in some cities. හොඳයි මං හිතනවා present continuous tense යටතේ කොහොමද passive voice වාක්‍යයක් නිර්මාණය වෙන්නේ කියන එක පිළිබඳව ඔබ නිවැරදි අවබෝධයක් ලබා ගන්නට ඇති කියලා. ඉතින් තවත් මේ වගේ වාක්‍යයන් නිර්මාණය කරමින් ඔබේ දැනුම වර්ධනය කරගන්න ඔබ උත්සාහ කළ යුතු වෙනවා. ඒ වගේම තමයි අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න කියලාත් ඔබට මතක් කරනවා. ඒ වගේම තමයි මේ Super I English YouTube channel එක ඔස්සේ තිබෙන වීඩියෝ තවත් කෙනෙකුට නැරඹීම සඳහා ෂෙයා කරන්න කියලාත් ඔබට මතක් කරනවා. එහෙනම් ඉදිරියේදී තවත් passive voice වලට අදාළ කොටසකින් හමු වෙන බලාපොරොත්තුවෙන් මේ වීඩියෝවෙන් සමු ගන්නවා. ඔබට සුබ අනාගතයක්.